සුබම සුබ දවසක් කියලා පිළිගන්න කුස්ටෙක් සොලියුෂන් YouTube channel එකට. ගිය සතියේ අපි කතා කළා firmware එක අප්ඩේට් කරගන්න හැටි. ඉතින් අද කතා කරන්නේ firmware එක අප්ඩේට් කළාම වගේම printer එකේ print drive එකත් අප්ඩේට් කරන විදිය. ඉතින් මම වෙනදා වගේම යනවා control panel එකේ device and printers කියන තැනට. මෙතන ගිහිල්ලා මම large icon එක දාගන්නවා. Windows 10, Windows XP, Windows 7, Windows 8 මේ හැම එකම device manager වලට ගිහිල්ලා තමයි ගන්න ඕනේ මේක. ඒ වගේම තමයි අපේ සුපුරුදු site එක. මම printer drivers ගන්න. ඉතින් Seagull Scientific එකේ ඒ කියන්නේ මම පාවිච්චි කරන TSC printer එකේ latest drive එක තමයි මම මෙතනින් තෝරලා හොයාගන්නේ. ඒ drive එක තමයි දැන් download කරන්න යන්නේ. printer එක වෙන්නේ 2 Pro කියන printer එක. ඉතින් මේ විදිහටම තමයි Seagull drivers පාවිච්චි කරන හැමෝටම කරන් තියෙන එකම විදිහට තමයි මේක කරන් තියෙන්නේ. මම මේ ටියුටෝරියල් එක හදලා තියෙන්නේ. ඉතින් අකුරක් නෑර බලන්න. අතරින් පතර බලන්න නැතුව මේ විදිහට drive එක download කරන්න දාලා මම download කළාට පස්සේ මම මේ file එක open කරනවා driver file එක. මීට කලින් මම කරපු ටියුටෝරියල් එකක් තමයි drivers uninstall කරන විදිය. ඉතින් අපි printer එකේ තියෙන පරණ drive එක මේ විදිහට අයින් කරගෙන ඉන්නවා. next දීලා ඉතින් මේක install වෙන අතර මට පෙන්වන්න දෙයක් තියෙනවා. ඒ තමයි printer එකේ driver version එක. ඒක බලා ගන්න පුළුවන් printer එකේ right click කරලා printer properties කියන තැනට යන්න. එතනට ගිහලා about කියලා tab එකක් තියෙනවා. ඒ tab එක click කළාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන driver version එක කොයි කාලෙද කියලා. ඉතින් firmware update එක ගැහුවට පස්සේ අනිවාර්යයෙන්ම driver update එකකුත් දැම්මොත් ඒ performance ඒ කියන්නේ තියෙන features අත්විඳින්න පුළුවන්. ඉතින් මම මේ විදිහට printer drive එක remove කරගන්නවා මෙතනින් මේ විදිහට. use advanced printer driver option වලට ගිහිල්ලා මගේ TSC printer drive එක විතරක් මම select කරගන්නවා. මේ ටික පරිස්සමෙන් දාන්න. මෙතනදී printer on කරලා තිබ්බොත් printer අනිවාර්යයෙන්ම off කරලා ඉන්න ඕනේ. ඉතින් printer off කරලා මම ආයි retry button එක click කරනවා. ඊට පස්සේ මගේ TSC printer select කරලා next දීලා USB port number එක automatically select කරලා තියෙන්නේ. ඊට පස්සේ මේ computer එකේ තියෙන ඔක්කොම drive එකට අදාළ files ටික මේ විදිහට select කරලා දීලා automatically select වෙනවා. finish දුන්නාම ටික වෙලාවකින් මේ විදිහට progress bar එකක් ගිහිල්ලා printer එක uninstall වුණා කියලා මේ විදිහට message එකක් එයි. ඊට පස්සේ අපි ආයි print drive එක install කරගන්න හදන්නේ. අපි අලුතෙන්ම download කරපු drive එක. මේ විදිහට අරගෙන දැන් printer එක off කරලා තියෙන ඉඳන් printer එක on කරන්න. මෙහෙම ටික වෙලාවක් search කර තියයි. printer එක on වෙනකන් on වෙලා කොළ පාට bulb එක පතුනාට පස්සේ තමයි මේ විදිහට එන්නේ. හරි. print drive එක select කරලා දෙන්න. මම printer share කරන්නේ නැහැ. තියෙන විදිහටම තියෙනట్లా මේ විදිහට next කරලා printer drive එක install වෙන්න දෙනවා. ඊට පස්සේ මේ ටික install වුණාම computer restart කරන්න කියලා කියනවා. මම මේ button එක press කරලා click කරලා computer restart කරනවා. ඊට පස්සේ restart වුණාට පස්සේ මම ආයි මෙතන device and printers වලට ආවිල්ලා right click කරලා printer properties කියත් අර බලා ගන්න පුළුවන්. about ගියාම print drive එක update වෙලා තියෙන හැටි. version එකත් එක්ක අවුරුද්දයි ඒ ඔක්කොම ටික දාලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි print drive එක uninstall කරන්න ලබන සතියයි හම්බ වෙන්නේ.